හොඳයි අදත් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් මම thumbnail එකේ දාලා තිබ්බා වගේම අද මම මගේ YouTube channel එක ඔස්සේ කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අපි කොහොමද නිවැරදිව ලේසියෙන්ම faucetpay account එකක් හදාගන්න කියන කාරණය පිළිබඳවයි. ඉතින් මේ faucetpay account එකක් හදාගන්න එච්චර වෙලාවක් යන්නේ නැහැ. විනාඩි 5ක් වගේ කාලයක් ඇතුළත අපිට faucetpay account එකක් හදා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම මේ faucetpay account එකකින් අපිට කරන්න පුළුවන් තවත් වැඩක් තමයි මේ අපිට ලේසියෙන්ම අපේ තියෙන cryptocurrency එකක් වෙනත් cryptocurrency එකකට convert කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ වීඩියෝ එක තුලින් මම ඒකත් කරන්නේ කොහොමද කියලා ඔයාලට පැහැදිලි කරන්න බලාපොරොත්තු වෙනවා. හොඳයි. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයා තාමත් මාව subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම මාව subscribe කරන්න. එහෙනම් අපි වැඩි කතා නැතුව යමු අද අපේ වීඩියෝ එකට. හොඳයි. මුලින්ම ඔයාලට කරන්න තියෙන්නේ මම පල්ලෙහා මගේ description එකේ දාලා තියෙනවා link එකක්. මේ link එකෙන් ඔයා මෙතෙන් දෙන්න. මම පළවෙනි comment එකේ pin කරලා මේ link එක දාලා තියන්න. එතනොත් ඔයාලට මෙතනට එන්නේ හැකියාව තියෙනවා. හරි. ඉතින් ඔයා link එක click කරලා මෙතනට ආවට පස්සේ මෙතනදී තමයි අපිට faucetpay එකට register වෙන්න තියෙන්නේ. ඉතින් අපි බලමු මෙතනදී කොහොමද මුලින්ම මේක වැඩ කරන්න කියලා. ඔයාලට මෙතන පේනවා ඇති මුලින්ම තියෙනවා අපිට username එකක් දාන්න තියෙනවා. මෙතනදී ඔයා කැමති username එකක් මේකට දාගැනීමේ හැකියාව තියෙනවා. ඔයාගේ නම දාලා තව ඉලක්කම් 2 3ක් හරි ඔයාලට කැමති නමක් මේකදී ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම මෙතනදී ඔයාගේ email address එක දෙන්න ඕනේ. ඊට පස්සේ ඒ email address එකම මෙතනදී repeat කරන්න දෙනවා. ආයෙත් ඒකම දෙන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන password එකක් දාගන්න. මෙතනදී ඔයාලට කැමති password එකක් දාගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් හොඳ strong password එකක් මෙතනට දෙන්න. ඉලක්කම් ඊට පස්සේ අර symbols ඊට පස්සේ අකුරු මේ ඔක්කොම එකතු වෙච්ච හොඳ strong password එකක් දෙන්න. ඊට පස්සේ මේ password එකම අපිට මෙතන repeat කරන්න තියෙනවා. ඉතින් ආයෙත් ඒ password එක repeat කරලා මෙතන I accept terms and condition කියලා දීලා I am a human කියලා දුන්න හැටිය මෙතන captcha එකක් fill කරන්නයි. ඔයාලට ඒ captcha එක fill කරලා මෙතන sign up දෙන්න. right. එතකොට මෙතන මේ ඔයාලට තේරෙන්නේ නැති මේ captcha එක fill කරන විදිය මෙතන නම් දැන් අපිට select කරන්න තියෙන්නේ board to තියෙන photos ටික තමයි මේක select කරන්න තියෙන්නේ. ඉතින් මේ විදිහට යාලා අපිට මේක verify කරගැනීමේ හැකියාව තියෙනවා. right. ඉතින් ඒක ඕන කෙනෙක්ට කරගන්න පුළුවන්. හරි. එතනින් අපි ගියාට පස්සේ ඊළඟට අපිට කරන්න තියෙන්නේ හොඳයි. ඒ විදිහට අපි register form එක fill කරගත්තට පස්සේ ඔයාලට එනවා confirmation email එක. මෙතනදී ඔයා කරන්න ඕනේ ඔයාගේ Gmail එකට ගිහිල්ලා බැලුවොත් එහෙම ඔයාලට මේ විදිහට ඇවිල්ලා තියෙයි email එක. මේ email එකට click කරලා අපිට මෙතනින් තමයි අපේ email එක confirm කරගන්න තියෙන්නේ. ඔයාලට මෙතන පේනවා ඇති thank you for registering info at faucetpay. However, before you getting running on this site, you have to confirm this email address. To click here to confirm account කියලා තියෙනවා. මෙතනින් අපි click එකක් දෙනවා. හරිද? right. හොඳයි. එතකොට ඊට පස්සේ අපි මෙන්න මේ වගේ login page එකකට එනවා. හරි. මෙතනදී අපි කලින් දුන්න email address එකයි password එකයි දීලා මෙතන captcha එක fill කරලා sign in කියන එකට click එකක් දෙන්න ඕනේ. හොඳයි. දැන් මම මේ ටික fill කරගත්තා. මම මෙතන දැන් sign in කියන එකට click එකක් දෙනවා. හොඳයි. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතනදී අපිට එනවා කෝඩ් එකක්. මේ කෝඩ් එක එන්නේ ඔයා කලින් දුන්න ඊමේල් එකටම කෝඩ් එකක් එනවා. අපි මේ කෝඩ් එක මෙතන ටයිප් කරලා log me in කියන එකට ක්ලික් එකක් දෙන්න ඕනේ. right. හොඳයි. දැන් ඔයාලට පේනවා ඇති මෙතනදී අපිට ඇවිල්ලා තියෙනවා faucetpay එකකින් කෝඩ් එකක්. හොඳයි. මෙන්න මේ වගේ ඊමේල් එකක් ඇවිල්ලා තියෙයි. මෙතනින් ඔයාලට තියෙයි අංක 6ක කෝඩ් එකක්. මෙන්න මේ කෝඩ් එක ඔයා කොපි කරන් ගිහිල්ලා අපි අතනින් paste කරන්න ඕනේ. නැත්තම් මේක අපි type කරන්න ඕනේ. හරි. දැන් මෙතනදී මම මේක අරගෙන හොඳයි මේ විදිහට මම ඒ අංකෙ මෙතන type කරලා log me in කියන එකට click එකක් දෙනවා. හරි. ඔයාලට දැන් පේනවා ඇති අපේ faucetpay account එක දැන් create වෙලා ඉවරයි. දැන් අපිට මේකට ඕනම coin එකක් deposit කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතනදී හරිම ලේසි විනාඩි 5ක්වත් ගියේ නැහැ මේ වැඩේ කරගන්න. ඉක්මනින්ම අපිට මේ faucetpay account එක හදා ගැනීමේ හැකියාව තියෙනවා.
හොඳයි දැන් මෙතනදී මම ඔයාලට කියලා දෙන්න කොහොමද අපිට මේකට දැන් coin එක deposit කරගන්නේ කොහොමද කියලා. ඒ කියන්නේ කොහේ coin එකක් තියෙන එකක් අපේ account එකට දාගන්නේ කොහොමද කියලා. ඔයාලට මෙතන පේනවා ඇති උඩ තියෙනවා deposit කියලා. ඔයා මෙතන click එකක් දෙන්න. මේ විදිහට deposit කියන එකට click එකක් දුන්නාට පස්සේ ඔයාලට මෙතන පේනවා ඇති මේ තියෙන්නේ ඔයාගේ bitcoin address එක. හරිද? ඊට පස්සේ මේ තියෙන්නේ ethereum address එක. ඉතින් ඔයාලට කොහෙන් හරි bitcoin satoshi එහෙම නැත්නම් ethereum satoshi dogecoin litecoin මේවා ලබා ගන්න අවශ්‍ය වෙලාවල් වලදී එතනින් ඉල්ලනවා ඔයාගේ bitcoin address එක මොකක්ද කියලා. එතකොට ඔයාලට මෙන්න මේ address එක මෙතන click එකක් දුන්න හැටියෙම නිකම්ම copy වෙනවාට මෙතන පේනවා ඇති copied කියලා වැටුණා. ඉතින් මේ විදිහට address එක copy කරන් ගිහලා එතන paste කරපු හැටියෙම ඔයාලට මේ ඔයාගේ coins ටික ලබා ගැනීමේ හැකියාව තියෙනවා. right ඉතින් බලමු කොහොමද අපි මේකේ coin එකක් exchange කරගන්නේ කොහොමද කියලා බලමු. ඒ කියන්නේ අපිට පුළුවන් මෙතන තියෙන bitcoin එකක් ethereum වලට ethereum වලට dogecoin වලට litecoin වලට මේ වගේ අපිට අවශ්‍ය ඕනම coin එකකට convert කරගැනීමේ හැකියාව තියෙනවා. හරි මේක අපිට කරන්න පුළුවන් වෙන්නේ ඔයාලට මෙතන පේනවා ඇති ඉරි කැලි තුනක් තියෙනවා. මෙන්න මෙතන click එකක් දෙන්න. එතන click එකක් දුන්නාට පස්සේ ඔයාලට මෙතන පේනවා ඇති තියෙනවා trade කියලා. මෙන්න මේ trade කියන එකට click එකක් දෙන්න. ඊට පස්සේ coin swap කියලා දෙනවා. ඒක උඩ click එකක් දෙන්න. හොඳයි. මෙතනට ආවට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතනින් අපිට තියෙනවා මේ අපිට අවශ්‍ය coin එක select කරගන්න. මෙතනදී අපිට ඕනම coin එක select කරගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති මේ තියෙන coin ඕනම එකක් මෙතන select කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් දැන් මේ account එක create කරා විතරයි නේ. ඒකින්ද මේකේ amount balance එකක් නැහැ. නැත්තම් මට ඔයාලට කරලාම පෙන්වන්න තිබ්බ මේක කොහොමද කරන්න කියලා. ඉතින් දැන් ඔයා මෙතන dogecoin select කරා නම් ඊට පස්සේ මෙතන ඔයා ඒ amount එක මෙතනින් දාන්න ඕනේ. හරිද? මේ amount එක එතනින් දාලා ඊට පස්සේ ඔයාට convert කරන්න අවශ්‍ය coin එක දාන්න ඕනේ. හරිද? ඒක දාලා make exchange කියන එක ඔබ මේ click කරපු හැටිම ඔයාලට ඔයාගේ dogecoin ටික ethereum වලට convert කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ විදිහට තමයි මේකේ අපිට faucetpay එකේ වැඩ කරගෙන යෑමේ හැකියාව තියෙන්නේ. හොඳයි. ඉතින් අද වීඩියෝ එකෙන් මට ඒ ටික තමයි ඔයාලට කියන්න අවශ්‍ය වුණේ. ඉතින් ඔයා වීඩියෝ එක කැමති නම් like කරන්න, comment කරන්න, share කරන්න. ඒ වගේම ඔයාලට මොනවාරි ප්‍රශ්නක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම පළල comment section එකේ දාන්න. මම ඒවට අනිවාර්යයෙන්ම reply කරනවා. ඉතින් මේ වගේ videos දිගටම බලන්න කැමති නම් අනිවාර්යයෙන්ම මම subscribe කරලා තියාගන්න. ඉතින් මම ළඟදිම අරන් එනවා faucetpay එකෙන් කොහොමද faucetpay එකට website වල වැඩ කරලා කොහොමද අපි deposit එක කරගන්නේ කියලා මම videos ඉදිරියේදී අරන් එනවා. ඒක නිසා මාත් එක්ක රැඳිලා ඉන්න අනිවාර්යයෙන්ම subscribe කරලා තියාගන්න. එහෙනම් අදට මං ගිහින් යන්න. ඔයාලට සුබ දවසක්.